ඊයේ දවස පුරාම අපිට සයික්ලෝන් ටෑම් කියන ලොකු ස්ටෝම් එකක් ආවා. ඉතින් ඒ ලොකු හුළඟත් එක්ක මගේ ගාඩන් එකේ හදලා තිබුණු හොඳින් වැඩිලා තිබුණු ගස් ගොඩාක් කැඩිලා බිමට වැටිලා තිබුණා. ඉතින් අද උදේ ලස්සනට ඉර පායලා තිබුණත් දකින දර්ශනය හරිම දුකයි. මෙතන මේ ඩේලියා එක ගොඩාක් ලොකුවට පැතිරිලා තිබුණු ඩේලියා එකක්. ඒ ගහ එහෙම් පිටින්ම කැඩිලා වැටිලා තියෙනවා. අර එහා පැත්තේ තිබුණු ගස් මම දැන් ඒව වැටිලා තිබුණේ. ඒවා තාම පෝච්චි වල තියෙන ඕකිඩ් එක. හැම තැනම කොළ විසිරිලා ඒ වගේම අන්න අර දුක හිතෙනම දේ තමයි මෙන්න මේ ලොකු ජෙරේනියම් ගහ. ඒක මල් පිපෙන්න ඔන්න මෙන්න තිබුණේ. ඒකේ මේ අත්තක්ම කැඩිලා බිම වැටිලා. තව මම හදන්න කියලා ලෑස්ති කරලා තැන් තැන් වල තියලා තිබුණු පෝච්චිත් පෙරලිලා තියෙනවා. ඉතින් අර හොඳින් හැදුණු ගහක් අර විදිහේ මේ ඒක කැඩිලා බිඳිලා ගිහාම යටින්ම කැඩිලා තියෙන්නේ. මට හරි දුකයි.